තෙරුවන් සරණයි අපේ ඉංග්‍රීසි අධ්‍යයනය කරන කල්යාණ මිත්‍රයෝ සියලුම දෙනාට මම හැඹිලිපිටියේ මිත්‍රානන්ද හාමුදුරුව අපේ free english in sinhala YouTube channel එකේ මේ පාඩමෙන් කතා කරන්නේ person people වගේ වචන කීපයක වෙනස person කියලා කියන්නේ අපි මේ වචනේ ඉස්සෙල්ලා බලනවා person කියලා කියන්නේ පුද්ගලයා කියන අර්ථයට යෙදෙන පදය මේක ඒක වචනයි person කියලා කියන්නේ ඒක වචන singular ඊට පස්සේ ඔබ ශබ්දකෝෂය පරිශීලනය කරොත් මේ සඳහා ඔයාලට දකින්න පුළුවන් a man woman නැත්නම් child පිරිමි කෙනෙකුට ගැහණු කෙනෙකුට නැත්නම් ළමයෙකුට පාවිච්චි කරන්න පුළුවන් පදයක් තමයි person කියලා කියන්නේ පොදුවේ. ඒ කියන්නේ මේ ඔක්කොටම නෙවෙයි වෙන වෙනම. ඊළඟට මේ person කියන එකට s එකක් දාලා අපිට මේකේ බහුවචන එක හදා ගන්නත් පුළුවන්. ඒක ටිකක් ෆෝමල් වැඩි. ඒක පාවිච්චි කරන අඩුයි. ඒක නිසා person කියන එක ඒක වචන අර්ථයෙන් පාවිච්චි කරනවා බලන්න ඒ සඳහා නිදර්ශනයක් තියෙනවා. ඔහු කාරුණික පුද්ගලයෙක් නැත්නම් ඔහු කාරුණික පුද්ගලයෙක් වේ. He is a kind person. He is a kind person. ඔහු කාරුණික පුද්ගලයෙක්. එතකොට person කියන එක යෙදලා තියෙන්නේ මෙන්න මොහු විස්තර කිරීම සඳහා. Man නැත්නම් child ළමයෙක් සඳහා පාවිච්චි කරලා තියෙන්නේ. ඒ කියන්නේ පිරිමි ළමයෙක්, boy කෙනෙක්. ඊළඟට මට ඕනේ වැඩේට හොඳම පුද්ගලයා මිනිහා. I want the best person for the job. ඊට පස්සේ the best person හොඳම පුද්ගලයා හොඳම කෙනා. ඒක වචන අර්ථයෙන් පාවිච්චි වෙලා තියෙන්නේ. ඊළඟ වචනය තමයි people කියලා කියන්නේ. මේක people කියලා ශබ්ද කරනවා පමණක් අය. මේක අර වගේම තමයි ශබ්දකෝෂයෙන් නිරීක්ෂණය කරොත් ඔයාලට දකින්න පුළුවන් men, women, children. men කියලා කියන්නේ man කියන එකේ බහුවචන එක, women කියලා කියන්නේ woman කියන එකේ බහුවචන එක, children කියලා කියන්නේ child කියන එකේ බහුවචනය. ඔයාලට පැහැදිලි එතකොට මේ ගැහැණු පිරිමි ළමයි වගේ දේවල් වලට පොදුවේ පාවිච්චි කරන්න පුළුවන් වචනේ තමයි people කියලා කියන්නේ. ඊළඟට දැන් අපි තව ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. දැන් person කියන එකේ බහුවචන එක තමයි people කියලා කියන්නේ. දැන් person කියන එකේ persons කියලාත් හදා ගන්න පුළුවන් අපිට කියලා මම කිව්වා. ඒ වගේම පොදු සරලව පාවිච්චි වෙන්නේ people කියන එක බහුවචන නැත්නම් plural form එක හැටියට. බලන්න නිදර්ශන කීපයක්. එයාලා හොඳ මිනිස්සු. එයාලා nice people. එයාලා nice මිනිස්සු. හරි හොඳ මිනිස්සු, right? අපි පාවිච්චි කරන එදිනෙදා එයාලා කරුණාවන්තයි, හරි කරබලයක් නැහැ. ඒ වගේ they are nice people. people. එතකොට මේ they කියලා කියන්නේ එයාලා, ඔවුන්. ඒතර බහුවචන අර්ථයෙන් පාවිච්චිලා තියෙන්නේ. ඊළඟට ඉන්දියානු මිනිස්සු මේක වාක්‍යයක් නෙමෙයි නිකන් ඛණ්ඩයක් මම ගත්තේ. Indian people ඉන්දියානු මිනිස්සු. එතකොට ඒක කුලකයක්. පොදුවේ ඒ මිනිස්සු, right? ඊළඟට මිනිස්සු කියනවා ඔයා නරකයි කියලා. People say you are bad. මිනිස්සු කියනවා ඔයා නරකයි කියලා. එතකොට පොදුවේ සමාජය අපි ගන්න මෙතන මිනිස්සු කියන එක ගන්න. මම හිතනවා පැහැදිලි කියලා. people කියලා කියන්නේ person කියන එකේ බහුවචන එක. මෙතන අර්ථය, පදය ඒක පාවිච්චි වෙන්නේ මේ වගේ විදියට. දැන් අපි කතා කරපු පදය people කියන එක. මේක බහුවචනයි කියලා කිව්වට මෙන්න මේ peoples කියලාත් පමණක් වෙලාවට අපිට දකින්න පුළුවන්. පමණක් වෙලාවට. මේක අඩුයි පාවිච්චි වෙනවා. මේක පාවිච්චි වෙන්න පුළුවන් මෙන්න මෙහෙම. දැන් indigenous people කිව්වන් පස්සේ ස්වදේශීය මිනිස්සු, දේශීය මිනිස්සු, right? එතකොට මෙතන මිනිස්සු තමයි, බහුවචන තමයි. නමුත් මෙතන කණ්ඩායම් කීපයක් කියන කතාව කියනවා. අපි අර මෙන්න මෙතන කියවනේ මේ ඉන්දියානු මිනිස්සු කියලා. එතකොට මෙතන පොදුවේ ඒ කට්ටිය, නැත්නම් මේ පිරිස, ඒ සමූහය මෙතන කියන්නේ පොදුවේ නෙවෙයි, එතන ඉන්න කණ්ඩායම් සමූහයක්, නැත්නම් කිහිපයක්, right? මම හිතනවා පැහැදිලි කියලා. අපිට කියන්න පුළුවන් කුලකයක් ඇතුලේ තවත් කුලක වගේ. එහෙම කිව්වොත් එම මම හිතනවා තේරෙනවා කියලා. බලන්න මෙතන තවත් ඛණ්ඩයක් තියෙනවා. different peoples, different religions, different faith, races වගේ විදිහට අපිට කියාගෙන යන්න පුළුවන් විවිධ මිනිස්සු නැත්නම් කණ්ඩායම්, විවිධ වර්ගයේ මිනිස්සු කණ්ඩායම් සමූහයන්. ඊට පස්සේ ආගම්, ඊට පස්සේ විශ්වාසයන්, ජාතීන් විදිහට අපිට තව කියාගෙන යන්න පුළුවන්. ඒ වගේ. ඒකට මම හිතනවා පැහැදිලි කියලා. වචන තුනක් මේ දක්වා අපි කතා කරා. person කියන එක ඒක හදා ගන්න පුළුවන් persons කියලා. ඒ වගේම people කියන එක person කියන එකේ බහුවචන එක. ඊට පස්සේ peoples කියලා ගන්න පුළුවන්. ඒකත් බහුවචනයකම තමයි. නමුත් අර කණ්ඩායම සඳහා පාවිච්චි කරන බහුවචන පදය.
අවසන් කාරණා වලට පැහැදිලි කරන්නේ පමණක් වෙලාවට ඔය වචනත් එක්ක ඔයාලට ඇහෙන්න පුළුවන් මෙන්න මේ S අකුර මෙන්න මේ විදිහට පාවිච්චි වෙලා තියෙනවා. අයිතිය හැඟවීම සඳහා අපි පාවිච්චි කරන උපක්‍රමය. ඒ කියන්නේ තාත්තාගේ, මෙතරම් මවගේ ඒ වගේ. එතකොට ඒ ක්‍රම මම මෙතන විස්තර කරන්න යන්නේ නැහැ. පාඩම දීර්ඝ වෙන නිසා මම හිතනවා ඒක පැහැදිලි කියලා අපි පාඩම් හැටියට මේක කරලා තියෙනවා. ඒ වගේ වෙලාවට මේවා S අකුරත් එක්ක නැත්නම් මේ ශබ්දයත් එක්ක පාවිච්චි වෙන්න පුළුවන්. එතකොට මේවා පටලවා ගන්න එපා. ඒ අවස්ථාවට අනුව ඒ අර්ථය වෙනස් වෙනවා. ඒ කියන්නේ ගේ කියන අර්ථය නැත්නම් අයිතිය හැඟවීම සඳහා නැත්නම් ඔහුගේ, ඇයගේ, මිනිසුන්ගේ ඒ විදිහට වෙනස් වෙන්න අවශ්‍යයි. මම හිතනවා මේ දක්වා කතා කරපු කාරණා පැහැදිලි කියලා. දැනුමින් පිරි අනාගතය ප්‍රාර්ථනා කරනවා. ත්‍රිවල් සරණයි. Thank you.